වෙනිදා වෙනකොට 181කට ඊට පස්සේ අපි මෙහෙම තියෙනවනේ, දැන් අපිට තියෙනවා ආපදාවට පත් වෙච්ච පවුල් 19133ක් තියෙනවා. ඔව්. ඒ 19133 නිවෙස් වලට යනවා නම් අපි අර රුපියල් 25000 දීමනාව දීලා තියෙනවා. ඒ 25000 දීමනාවට ඇතුළත් වෙන්නේ මේ 19133 තමයි. දැනට ඒකේ හිමිකම දැනට තියෙන්නේ. තියෙනවා. අලුතෙන් තව આવොත් ලැබෙනවා. ලැබෙනවා. මේ 19 දැන් කී දෙනෙකුට අපි ගෙවලා තියෙනවද 25000? මේ සතිය ඇතුළත ඒ ගාන ගෙවන්න පුළුවන්. අපිට බැරිද 50000ත් එකතු කරලම දෙන්න? දෙපාරක් ගෙවනවට වඩා ඒක පුළුවන්. නේද? 25000යි 50000යි එකතු කරලා 75000ම දෙන්න එක විට. නේ ජුඩ්, අපිට නේ මුදල් වෙන් කරලා තියෙන්නේ නේද? ඔය ඒක ගෙවන්න එකට නැත්තම් ආයේ වට දෙකක් යන්න ඕනේ. 25000යි 50000 එකතු කරලා 75000ම ගෙවන්න. මොකද අපි මේ ඔක්කොම මේ දෙසැම්බර් 31කට කලින් ඉවර කරන්න ඕනේ. නේද? එහෙනම් 75000 දීමනාව ඒ ඔක්කොම මේ ඔක්කොට මේක හිමිනේ නේද? හිමි. හිමි. හරි. ඊට පස්සේ ජනාධිපතිතුමා දැන් 25000 දෙන හැම දෙනාට 50000 එන්නේ නැති වෙන්න පුළුවන්. නෑ, ඕක බෙදන්න යන්න එපා. ඒගොල්ලන්ගේ ගෙදර ගම් වතුරට හානි වෙලා තියෙනවා. අපි 25000ක් දුන්නේ ගේ පිරිසිදු කරගෙන යන්න කියලා. 50000ක් දෙන්නේ ඒගොල්ලන්ගේ අර ගෘහ උපකරණ එහෙම නැත්නම් ඔය කුස්සිය උපකරණ විනාශ වෙලා තියෙනවා නම් ඒගොල්ලන්ට දෙන්න කියලා. ඒ 25000 දෙන ඔක්කොටමත් ඒ 50000 දෙන්න. එහෙම නැත්නම් ඕක ආයේ ඔබතුමාලාට ප්‍රශ්න ඇති වෙනවා මට 25000 හිමි වුණා ඇයි 50000 හිමි නොවුනේ කියලා නේද? එහෙම නේද? ඔබතුමාලා මොකද්ද අදහස? නෑ නේ නේ දෙන්න. සාමාන්‍ය අයට නේද ඒක දෙන්න. එහෙනම් ඒක ඇප්ලිකේෂන් එකෙන් බේරන්න පුළුවන්. ඔව්, අපි ඒ ටික දෙන්න. ඊට පස්සේ අපේ මේ චක්‍රලේඛනය ඇතුළත් වෙලා නෑ ආගමික ස්ථානවල. දැන් ආගමික ස්ථානවලට මේ සතියේ කැබිනට් එකෙන් ඒ තීරණය අරගෙන ඒකට අවශ්‍ය මුදල් ප්‍රතිපාදන අපි පන්සල් විතරක් නෙවෙයි, පන්සල්, පල්ලි, කෝවිල් ප්‍රමාණයක් තියෙනව නේද? අපිට ඔක්කොම 28ක් තියෙනවනේ. ඒ 28ට අවශ්‍ය වෙන මුදල් ප්‍රතිපාදන අපි ලබා දෙන්නම් සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයට. එතකොට ඒ හරහා ඔයගොල්ලන්ට මුදල් ලබා බෙදන්න ඒවි නේද?